YouTube එකේ වීඩියෝ එකක් හොඳට සර්ච් වෙන්න බලපාන දෙයක් තමයි අපි මේ වීඩියෝ එකට දාන ටැග්ස් එහෙමත් නැත්නම් කීවර්ඩ්ස් කියන්නේ. ගොඩක් YouTube කරන අයට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ වීඩියෝ එක සර්ච් වෙන්න හොඳ ටැග්ස් එහෙමත් නැත්නම් කීවර්ඩ්ස් හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් අද මම කියලා දෙන විදියට ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක YouTube එකේ හොඳට සර්ච් වෙන්න ඔයාගේ වීඩියෝ එකට ගැළපෙනම ටැග්ස් එහෙමත් නැත්නම් කීවර්ඩ්ස් හොයාගන්න. subscribe කළේ නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. නම් වැඩි කතා නැතුව දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා මුලින්ම ඕපන් කරගන්න ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක. ඊට පස්සේ ඔයා සර්ච් කරන්න rapid tags කියලා. ඊට පස්සේ ඔයාට උඩින්ම මෙන්න මේ වගේ link එකක් එයි. අන්න ඒක click කරන්න. ඊළඟට ඔයා මෙන්න මේ වගේ rapid tags කියලා site එකකට එයි. ඊට පස්සේ ඔයාලට මෙතනින් පෙන්නනවා enter your next YouTube video title to generate tags කියලා. ඉතින් මෙතනට ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එක ටයිප් කරන්න. ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එක ටයිප් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන search button එක එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දීපු ටයිටල් එකට අදාළව tags ටිකක්. ඉතින් මේ tags ඔයාගේ වීඩියෝ එකට ගැළපෙනම tags, ඒ කියන්නේ ඔයා දීපු ටයිටල් එකට ගැළපෙනම tags තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් ඔයාට මේ ටැග්ස් ඔයාගේ වීඩියෝ එකට පාවිච්චි කරන්න නම් ඔයා මෙතන ටිකක් පල්ලෙහාට යන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් copy tags කියලා බටන් එකක්. අන්න ඒක එකපාරක් click කරන්න. එහෙම click කරලා ඔයා මේ tags ඔක්කොම copy කරගන්න. ඉතින් දැන් මම මේ tags ටික copy කරගෙන ඉවරයි. දැන් ඔයා යන්න YouTube Studio එකට. ඉතින් දැන් මම ඉන්නේ YouTube Studio එකේ. ඉතින් අපි copy කරගත්තු tags ටික දාන්න අවශ්‍ය වීඩියෝ එක එකපාරක් click කරන්න. ඊට පස්සේ ආව මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා මෙතනින් යන්න ඕන tags දාන section එකට. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාට හම්බ වෙනවා tags දාන section එක. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් tags කියලා මෙන්න මෙතන section එකක් තියෙනවා. ඒවට බලන්න පුළුවන් මෙතන add tag කියලා තියෙනවා. අන්න එතනට අපි copy කරගත්තු tags ටික ඔක්කොම paste කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම දැන් මෙතනට අපි copy කරගත්තු tags ටික paste කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම copy කරගත්තු tags ඔක්කොම එකපාරින් මෙතනට paste කරා. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ මෙතන save button එක click කරන්න. ඊට පස්සේ අපි copy කරගෙන මෙතනට paste කරපු tag ටික මේ වීඩියෝ එකට save වෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට පුළුවන් කෙටි කාලයකින් ඔයාගේ වීඩියෝ එකට ගැළපෙනම tags ඔයාගේ වීඩියෝ එකට add කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ අදහස් comment කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.